පහුගිය සතියේදී අපේ පොපියුලර් YouTube channel එකක් වන සිකාමා YouTube channel එක හැක් වුණා. ඒක කොහොමද වුනේ? ඒව නවත්තන්නේ කොහොමද? YouTube channel එක ඔයාලගේ Gmail account එක ආරක්ෂා කරගන්නේ කොහොමද? අපි බලමු. YouTube channel එක කියන්නේ Gmail එකත් එක්ක සම්බන්ධ වෙච්ච නැත්නම් ඉන්ටිග්‍රේට් වෙච්ච සර්විස් එකක්. ඒ කියන්නේ ඔයාලා දන්නවා ඇති Google ලා ප්‍රොවයිඩ් කරනවා various services. ඒ services වල එකක් තමයි Gmail සහ YouTube එක. ඉතින් ගොඩක් දුරට ඔයාගේ Gmail එක ප්‍රොටෙක්ට් කරගන්න පුළුවන් නම් ඒ කියන්නේ ඔයාලගේ YouTube channel එකත් ඔයාලට ආරක්ෂා කරගන්න පුළුවන්. ඉතින් මේකට Google ලම හොඳ solutions කීපයක් options කීපයක් ලබා දීලා තියෙනවා. මේ options වලින් ඔයාලගේ Gmail එක protect කරගන්නවා වගේම YouTube channel එකත් protect කරගන්න පුළුවන්. මේව කොහොමද කරන්න කියලා අපි දැන් කතා කරමු. Option number 1 complex password එකක් තියාගන්න. complex password එක කියන්නේ දිග මතක තියාගන්න අමාරු password එකක් ගැන නෙමෙයි. complex password එක කියන්නේ හොඳ එක තනි වචනයක් හැබැයි numbers, characters, ඒ කියන්නේ upper cases, lower cases, symbols එක තියෙන අකුරු 12ක 14ක 16ක වගේ password එකක් හොඳටම ප්‍රමාණවත් ඔයාලගේ Gmail එක YouTube channel එක ආරක්ෂා කරගන්න. password එක complex කියලා කියන්නේ guess කරන්න අමාරු. ඒක නිසා හැමතිස්සෙම තමන්ගේ ජීවිතයට සම්බන්ධ එහෙත් හැමෝම නොදන්න කාරණා තමන් කැමති මූවි එකක් වෙන්න පුළුවන් තමන් කැමති ඩෙස්ටිනේෂන් එකක් රටක් ඕනනම් කැමති නම් ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනම හැබැයි ලේසියෙන් දැනගන්න බැරි සහ ඒවා ඇතුලේ පොඩි පොඩි වෙනස්කම් කරපු පාස්වර්ඩ් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඔප්ෂන් නම්බර් 2 two factor authentication හදාගන්න. two factor කියන්නේ මොකක්ද? ඔයාලගේ user name එකයි password එකයි දැම්මාට පස්සේ එයා තව prompt එකක් එවනවා මොන හරි ඔයාට අනන්‍ය ඔයා විතරක් දන්න authentication method එකකට. ගොඩක් වෙලාවට Gmail එකේ අපි පාවිච්චි කරන්නේ මේක SMS එකක්. ඉතින් මේ SMS එක ඔයාලගේ register කරගන්න පුළුවන් ඔයාගේ mobile phone එකට. හැබැයි එහෙම යන හැම mobile phone එකකටම දාන්න එපා. ඔයාගේ private mobile phone එකට දාගන්න. මුලින්ම ඔයාලගේ Gmail එකට sign in වෙලා manage account settings වලට ගිහිල්ලා එතන තියෙනවා security කියලා tab එකක්. ඒ security tab එක click කළාම තියෙනවා two factor authentication කියලා. ඒ two factor authentication එකට ගියාට පස්සේ ඔයාලගේ mobile phone එකේ mobile number එක දාගන්න පුළුවන්. දැම්මම මේ Gmail එකෙන් ඔයාලට SMS එකක් එනවා. ඒ SMS එක ආයෙ පාරක් එතනට එන්ටර් කරාට පස්සේ ඒක ඔයාගේ ෆෝන් එක වෙරිෆයි වෙනවා. මේකේ වෙන්නේ මොකද්ද? ඔයාලා යූසර් නේම් එකයි පාස්වර්ඩ් එක ගාලා එන්ටර් කරපුවාම Gmail එකට ලොග් වෙන ඔයාලට SMS එකක් එනවා. ඒ SMS එක එන්නේ one time password. පාස්වර්ඩ් එක ඔයාලට පාවිච්චි කරලා පාස්වර්ඩ් නැත්නම් PIN එක ඔයාලට පාවිච්චි කරලා Gmail එකට ලොග් වෙන්න යන්න පුළුවන්. හැබැයි මේක එක දෙයක් තියෙනවා. ඔයගොල්ලෝ ලොග් ඉන් වෙනවා නම් ඔයාලගේ හැමදාම යූස් කරන්නේ නැති කම්පියුටර් එකකින් ඔයගොල්ලෝ ගාව ඔය රෙජිස්ටර් කරපු ෆෝන් එක ළඟ තියෙන්න ඕනේ. නැත්නම් ඔයාලන්ට ලොග් වෙන්න බැරි වෙනවා. ඔප්ෂන් නම්බර් 3 රිකවරි මේල් එකක් පාවිච්චි කරන්න. මේක ඉතාමත්ම වැදගත්. ගොඩාක් වෙලාවට ඔයාලගේ Gmail එකට එක Gmail එකයි තියෙන්නේ එකම Gmail එක. හැබැයි වෙන කිසිම දෙයක් නැහැ. හදිසි පාස්වර්ඩ් එක රිසෙට් වුණොත් සෑහෙන දුක් විඳින්න වෙනවා ඔයාලගේ Gmail එක රිකවර් කරගන්න. ඒක නිසා හැමතිස්සෙම ඔයගොල්ලන්ට YouTube channel එකට නැත්තම් මොකක් හරි Gmail එක personal Gmail එකක් තියෙනවා නම් ඒකට recovery Gmail එකක් හරි Yahoo mail එකක් හරි Outlook mail එකක් හරි හදාගන්න. ඒකෙන් බලාපොරොත්තු වෙන්නේ මොකද්ද? හදිසිය හරි අර account එක compromise වුණොත් ඒකට log වෙන්න බැරි වුණොත් ඔයගොල්ලන්ට recovery mail එක පාවිච්චි කරලා ඒ password එක reset කරලා ඔයගොල්ලන්ගේ Gmail එකට නැත්නම් YouTube channel එකට log වෙන්න පුළුවන්. මේකේ වැදගත්කම තියෙන්නේ හදිසිය හරි ඔයගොල්ලන්ගේ phone එක නැති වුණොත්, ඔයගොල්ලන්ගේ password එක අමතක වුණොත්, හදිසිය ඔළුව වැදිලා වගේ අමතක වුණොත්, ඒ වගේ වෙලාවට මේ recovery method එක පාවිච්චි කරලා ඔයගොල්ලන්ගේ Gmail එකේ access ආය හදාගන්න පුළුවන් වෙන එක. හැබැයි කලින් කිව්වා වගේම මේ recovery mail එකටත් security හදාගන්න ඕනේ සහ recovery mail එකේ password එකක් මතක තියාගන්න ඕනේ. මම advice කරනවා මේ recovery mail එකටයි ඔයාලගේ primary email එකටයි passwords දෙකක් තියාගන්නයි කියලා. ඉතින් ඒ වගේම මේ password දෙකම ඔයාලා මතක තියාගන්න ඕනේ. option number 4 using backup codes. මේක එච්චර popular නෑ, හැමෝම දන්නෙත් නෑ, හැමෝම පාවිච්චි කරන්නෙත් නෑ. හැබැයි හදිසි හරි ඔයගොල්ලන්ගේ phone එක ඔයාලා ගාව නැත්නම් නැත්නම් වෙන රටකට ගිහිල්ලා ඉන්නවා නම් SMS එක ලැබෙන විදිහක් නැත්නම් වගේ මේ recovery codes පාවිච්චි කරන්න පුළුවන්. මේ recovery codes කියන්නේ එක සැරයක් generate කරන අංක 8කින් සමන්විත sets 10ක්. ඒ කියන්නේ ඔයගොල්ලන්ට හම්බ වෙනවා 8 digit pin 10ක්. මේ 10 එක pin එකක් පාවිච්චි කරන්න පුළුවන් එක සැරයයි. ඔයාලට කැමති වාරයක් මේක generate කරන්න පුළුවන්. හැබැයි Gmail එකෙන් මේක එකපාරයි එළියට දෙන්න. ඒ කියන්නේ ඔයගොල්ලෝ එක්ක මේක print out එකක් ගන්න ඕනේ නැත්නම් කොහේ හරි safe තැනක save කරලා හරි නැත්නම් මතක තියාගන්න හරි ඉන්න ඕනේ. ඒ වගේ මතක තියාගන්න දෙයක් තමයි
මම කිව්වනේ මේ 8 digit pin 10ක් හම්බ වෙනවායි කියලා. ඒ 10 ඉවර වෙන්න කලින් ඊළඟ සෙට් එක ජෙනරේට් කරගන්න ඕනේ. ඒ ජෙනරේට් කරද්දී නැත්නම් ඔයගොල්ලන්ගේ ෆෝන් එක නැත්නම් රිකවරි මේල් එක තියෙන්න ඕනේ. මේ බැකප් කෝඩ්ස් ජෙනරේට් කරන්නේ තර 2 factor authentication මයි. එතනම තියෙන පල්ලෙහා බැකප් කෝඩ්ස් කියලා ඔප්ෂන් එකක්. එතනට ගියාම ඒගොල්ලෝ ඔටෝමැටිකලි ජෙනරේට් කරලා කෝඩ්ස් ටික දෙනවා. ඔයගොල්ලන්ට සේව් කරගන්න පුළුවන්, print කරගන්න පුළුවන්. හරි. මේ කතා කළේ අපි Google ලා provide කරන options. අපි දැන් බලමු අපිට අපේ data ආරක්ෂා කරන්න පුළුවන් දේවල් ටිකක්. අංක 1 හොඳ ඇන්ටිවයිරස් ප්‍රෝග්‍රෑම් එකක් ඉන්ස්ටෝල් කරලා තියාගන්න. මොකද ගොඩක් වෙලාවට ඔයගොල්ලන්ගේ පාස්වර්ඩ් එක්ස්පෝස් වෙන්නේ ඔයගොල්ලන්ගේම කම්පියුටරෙන්. නැතුව කවුරු හරි ඉඳලා හැක් කරනව නෙමෙයි. ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ software දාගන්නවා හොයලා බලන්න නැතුව නැත්තම් වෙබ්සයිට්ස් වලට යනවා ඩවුන්ලෝඩ් කරගන්නවා add-ons එහෙම. ඉතින් හොඳ ඇන්ටිවයිරස් එකක් ඉන්ස්ටෝල් කරගන්න එක එක්ස්පෙන්සිව් සල්ලි යනවා. හැබැයි ඔයගොල්ලන්ගේ මතු ආරක්ෂාවට ඉතාමත් වැදගත් වෙනවා. ඉතින් මේ ඇන්ටිවයිරස් ප්‍රෝග්‍රෑම් එක සිලෙක්ට් කරගන්නේ කොහොමද කියලා මම ඉස්සරහට වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. දෙවැනි කාරණාව පාස්වර්ඩ් එක රෙගියුලර්ලි චේන්ජ් කරන්න. සමහර විට ඔයගොල්ලෝ දැනටත් පාවිච්චි කරනවා ඇත්තේ ඔයගොල්ලෝ Gmail එක නැත්නම් YouTube channel එක හදපු කාලේ තියෙන පාස්වර්ඩ් එක වෙන්න පුළුවන්. ඒ කාලේ ඉඳන් මේ වෙද්දී ඔයගොල්ලන්ගේ Gmail එකෙන් හරි YouTube account එකෙන් හරි Facebook account එකෙන් හරි දෙන password complexities වෙනස් වෙලා තියෙන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ මේ password එක වෙන කොහරි දාලා තිබිලා එළියට expose වෙලා තියෙනවා වෙන්නත් පුළුවන්. ඒක නිසා මේවා වළක්වා ගන්න හොඳම option එක තමයි password එක මාසෙට වතාවක්වත් change කරන්න. එතකොට ඔයගොල්ලන්ගේ YouTube channel එක, Gmail account එක, Facebook account එක ආරක්ෂා කරගන්න පුළුවන්. තුන්වෙනි කාරණාව. අර ඔයගොල්ලෝ two factor authentication එක දාගන්න මම කිව්වේ. එතන තියෙනවා your devices කියලා ඔප්ෂන් එක ටැබ් එක. ඒ your devices එකෙන් තියෙන්නේ ඔයගොල්ලෝ recently authenticate කරගත්ත devices. office computer එක වෙන්න පුළුවන්, ගෙදර computer වෙන්න පුළුවන්, mobile phone එක වෙන්න පුළුවන්. සමහර විට මෙතන තියෙන්න පුළුවන් ඔයගොල්ලෝ දැන්ට පාවිච්චි කරන්නේ නැති ඒ වුණාට registered devices. මේ devices ටික අවශ්‍ය නැත්නම් sign out කරලා දාන්න. හතරවෙනි කාරණාව අහුවෙනවන හැම කම්පියුටරෙම තමන්ගේ Gmail එකට YouTube channel එකට login යන්න එපා. ඔයගොල්ලෝ දැනට පාවිච්චි කරනවා ඇති ඔයගොල්ලන්ගේ ගෙදර කම්පියුටරේ එහෙම නැත්නම් සමහරට ඔෆිස් එකේ කම්පියුටර් එක. ඒ අරෙන්න තමන්ගේ යාළුවන්ගේ ගෙවල් වල තියෙන කම්පියුටර්ස් නැත්නම් ඉන්ටර්නෙට් කැෆේස් වල මම දන්නේ ඉන්ටර්නෙට් කැෆේස් දැන් තියෙනවද කියලා. ඒ වගේ තමන්ට ෂුවර් නැති කම්පියුටර්ස් වලින් තමන්ගේ YouTube channel එකට Gmail account එකට login යන්න එපා. සමහරට මේ කම්පියුටර්ස් වල හරියට antivirus install කරගන්න තියෙන්න පුළුවන්, malwares තියෙන්න පුළුවන්, adwares තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ කම්පියුටර්ස් වල keylogers වගේ දාලා තියෙන්න පුළුවන්. ඒ වගේ දාලා තිබුණොත් ඔයගොල්ලෝ log වෙනකොටම ඔයගොල්ලන්ගේ කම්පියුටරේ password එක, ඔයගොල්ලන්ගේ Gmail එකේ YouTube channel එකේ password එක automaticallyම ඒගොල්ලන්ට capture කරගන්න පුළුවන්. පස්වෙනි කාරණාව. Google review sign in කියලා email එකක් එනවා. සමහරට weekly මේ වගේ email එකක් එනවා. සමහරට අලුතෙන් devices එක log වුණොත් ඒ වගේ email එකක් එනවා. ඒ ඊමේල්ස් පොඩ්ඩක් ඕමනාවෙන් කියවලා බලන්න. මොකද සමහර විට ඔයගොල්ලෝ නොදැනුවත්ව වෙන රටකින්, වෙන කම්පියුටර් එකකින්, වෙන ඩිවයිස් එකකින් ඔයගොල්ලන්ගේ Gmail එකට log වෙලා තියෙනවා වෙන්න පුළුවන්. ඒ වගේ වෙලාවක ඔයාලටම කරන්න තියෙන්නේ තමන්ගේ password එක වෙනස් කරගන්න එක. හයවෙනි කාරණාව. Gmail එක create කරගද්දී ඒ option එකක් අහනවා security questions කියලා. මේ security questions තෝරාගන්නකොට ඒ වගේ තෝරාගන්න answers නැත්නම් questions ගොඩක් popular ඒවා තෝරාගන්න එපා. උදාහරණයක් වශයෙන් ඔයගොල්ලන්ගේ ඉස්කෝලේ මොකක්ද කියලා ඔයගොල්ලන්ගේ Facebook account දිහා බැලුවාම පේනවා නම් ඒක security questions එකේ answer එකක් විදිහට තියෙනවා නම් ඒක පාවිච්චි කරලා ඔයගොල්ලන්ගේ account එකට automatically කාට හරි hack කරලා log වෙන්න පුළුවන්. මේකට අපි කියන්නේ social engineering attack කියලා. ඉතින් ඒක නිසා හැමතිස්සෙම තමන් විතරක් දන්න security questions answers පාවිච්චි කරන්න. මේ security questions වලට දාලා තියෙන answers ඇත්තම වෙන්න ඕනේ කියලා කොහෙවත් ලියලා නැහැ. දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් එimhe ඉස්කෝලේ දාන්න ඕන නම් ඉස්කෝලේට ඔයගොල්ලන්ගේ ඉස්කෝලේ දාන්න නැතුව ඔයගොල්ලන්ගේ සහෝදර සහෝදරියෙක්ගේ නැත්නම් අම්මගේ තාත්තගේ එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ ස්පවුස් ගේ කියන්නේ බිරිඳ ස්වාමියා නැත්නම් ගර්ල්ෆ්‍රෙන්ඩ් බොයිෆ්‍රෙන්ඩ් ඒගොල්ලන්ගේ ඉස්කෝලේ දැම්මට කවුරුවත් මොකුත් කියන්නේ නැහැ. මේ වගේ දේවල් වලින් hackers ලාගෙන් එන social engineering attacks වලින් ඔයගොල්ලන්ව තොරතුරු ආරක්ෂා කරගන්න පුළුවන්. හත්වෙනි කාරණාව YouTube පැත්තෙන් කරන්න පුළුවන් YouTube channel එකට ඕන කෙනෙක් මැනේජර් කෙනෙක් ඇඩ් කරලා තියාගන්න. මේකෙන් ඇත්තටම වෙන්නේ හදිසි හරි ඔයගොල්ලන්ගේ YouTube channel එක ලොක් වුණොත් නැත්නම් වෙන කෙනෙක් අතටපත් වුණොත් ඒ මැනේජර් හරහා හෝ නැත්නම් YouTube ඕනර් හරහා ඒ channel එක ආයෙ පාරක් රිවර්ට් බෑක් කරගන්න පුළුවන් වෙන එක.
අටවෙනි කාරණාව අවුවෙන හැම software එකක්ම කම්පියුටරේ දාන්න යන්න එපා. සමහර විට ඔයගොල්ලෝ මේක license software පාවිච්චි කරනවා නම් මේක එච්චර ප්‍රශ්නයක් නැහැ. නෙමෙයි නැත්නම් pirated copies නම් පාවිච්චි කරන්නේ නැත්නම් ඉන්ටර්නෙට් download කරලා මොනවා හරි crack කරලා තියෙන patch කරලා තියෙන software නම් පාවිච්චි කරන්නේ මේක ගොඩක් වැදගත් වෙනවා. හොඳ antivirus program එකක් තියෙන්න ඕනේ මේකයි. ඒ වගේ වෙලාවට software එකක් දානකොට antivirus program එක scan කරලා ගොඩක් වෙලාවට ඔයාලට කියනවා මේකේ malicious දෙයක් තියෙනවා කියලා. හැබැයි ඒකෙන් 100% මේ risk එක නතර වෙන්නේ නැහැ. ඒක නිසා හැමතිස්සෙම ඕගොල්ලන්ට අත්‍යවශ්‍ය දේවල් වලට විතරක් software download කරගන්න. ඒවත් ගොඩක් හොඳ reviews comments බලලා download කරලා install කරගන්න. මේ හොඳ පුරුදු නැත්නම් Gmail account එකෙන් දෙන මේ options නැත්නම් YouTube account එකෙන් දෙන මේ options පාවිච්චි කරලා ඔයගොල්ලන්ගේ මේ account set එක ආරක්ෂාකාරීව තියාගන්න පුළුවන්. හරි. මගේ මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වුණා නම් මගේ Infosec SL YouTube channel එකට subscribe කරන්න. මේ වීඩියෝට like එකක් දාන්න. මොනවා හරි ගැටලු තියෙනවා නම් ඔයගලන්ට දැනගන්න කැමති දෙයක් තියෙනවා නම් මගේ ඊළඟ මාතෘකාව ගැන මොනවා හරි අයිඩියා එකක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එක පාවිච්චි කරලා ඔයගලන්ට මට ඒ ගැන කියන්න පුළුවන්. ඒ වගේම මගේ අප්කමින් වීඩියෝස් ගැන ඔයගලන්ට දැනගන්න පුළුවන් මගේ Infosec SL Facebook page එකෙන්. Infosec SL Twitter account එකෙන් මම බලාපොරොත්තු වෙනවා latest news, updates, මොනවා හරි products ගැන විස්තර වෙන ඉස්සරහට ඔයගලන්ට දැනුවත් කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි ආයෙ හමු වෙමු.